Welcome to my YouTube channel English by Nadika Teacher. English by Nadika Teacher YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද දවසේ අපි ඉගෙන ගන්න යන්නේ අලුත් grammar lesson එකක්. How to use a and with nouns. මොකද දුවේ පුතේ කියන්නේ? ඔයාලා දන්නවා ඉංග්‍රීසි භාෂාවේ නාම පද තියෙනවා. ඉතින් නාම පද ඉස්සරහින් ඔයාලා දැකලා ඇති a කියන එක සහ an කියන එක යොදලා තියෙනවා. අපි ඉගෙන ගන්න යන්නේ අද ඒ a කියන එකයි an කියන එකයි කොහොමද යොදලා තියෙන්නේ කියලා. ඉතින් මං හිතනවා අද අපේ lesson එක ගැන ඔයාලට පැහැදිලි ඇති කියලා. ඉතින් අපි බලමු අද අපේ lesson එක මොකක්ද කියලා. ඉතින් දුවේ පුතේ ඔයාලා දන්නවනේ ඉංග්‍රීසි භාෂාවේ අකුරු 26ක් තියෙනවා. There are 26 letters in English alphabet. අකුරු 26 කොටස් දෙකකට බෙදනවා. We can divide these 26 letters in two categories. They are consonant and vowels. ඉතින් කොටස් දෙකකට බෙදන්න පුළුවන්. ඒ තමයි consonant සහ vowels කියලා. vowels අකුරු සහ consonant අකුරු. vowels අකුරු පහක් තියෙනවා. ඉතුරු අකුරු 21ම consonant කියලා තමයි හඳුන්වන්නේ. අද අපිට වැදගත් වෙන්නේ මේ vowels අකුරු පහ. ඉතින් ඔයාලා දන්නවද මේ vowels අකුරු පහ මොනවද කියලා? ඒ තමයි A, E, I, O, U. ඉතින් මේ අකුරු පහේ vowel sound එක අනුව තමයි අපි නාම පදයක ඉස්සරහින් a දානවද n දානවද කියලා තීරණය කරන්නේ. බලන්නකෝ මේ උදාහරණ දිහා. A tree. ගසක්. එකක් කියන්න තමයි අපි a tree කියන්නේ. tree කියද්දී t අකුර vowel අකුරක් නෙමෙයිනේ. ඒක නිසා අපි a tree කියලා කියනවා. මෙවැනි උදාහරණ කීපයක් බලමුද? A book, a table, a pencil, a bottle, a cat, a dog. ඉතින් අපි මේවට දැම්මේ මේ සියලුම නාම පදවල මුල් අකුර consonant අකුරක් වෙන හින්දා. එහෙනම් vowels අකුරක් ආවොත් අපිට පුළුවන් ද දාන්න? බැහැ. අපි එහෙනම් vowels අකුරක් ආවොත් කොහොමද වෙන්නේ කියලා බලමුද? An apple. apple කියද්දී ඒ අකුරට එන්නේ ඈ sound එකකින්ද an apple. an ant. ant කියද්දී ඈ sound එක නිසා an ant. e අකුරෙන් an elephant. elephant කියද්දී e අකුරට එන්නේ ඒ sound එකකින්ද an කියන එක දාන්න ඕනේ an elephant. an egg. egg කියද්දී e අකුරට එන්නේ ඒ sound එකකින්ද an දානවා an egg. an ink. an ink කියන්නේ I අකුරට එන්නේ e sound එකකින්ද an ink. an ice cream. ice cream කියද්දී I අකුරට එනවා I කියන sound එක an ice cream. o අකුරෙන් ගත්තාම an orange. orange කියද්දී O කියන්නේ vowel sound එකක් an orange. an octopus. O අකුර කියන්නේ vowel sound එකක්. එහෙනම් an octopus. U අකුර ගත්තාම an umbrella. umbrella කියද්දී U අකුරේ sound එක a. an umbrella. an uncle. uncle කියද්දී U අකුරේ sound එක a. ඒකින්ද an uncle. ඉතින් දුවේ පුතේ මේ උදාහරණ වලින් මං හිතනවා ඔයාලට හොඳටම පැහැදිලි වෙන්න ඇති අපි කොහොමද නාම පදයක් ඉදිරියෙන් a සහ an යොදන්නේ කියලා. Now you can understand how to put a an in front of the noun. ඔයාගේ පොත්වල මේ විදිහට a සහ an දාලා තියෙන නාම පද දකින්නවනේ. දැන් ඔයාලට අඳුන ගන්න පුළුවන් ඇයි a ආවේ ඇයි an එන්නේ කියලා. අපි දැන් මේ ඉගෙන ගත්ත දෙයින් ඇක්ටිවිටි එකක් කරලා බලමුද?
මම හිතනවා මේ ඇක්ටිවිටි එක ඔයා හරියට කරලා ඇති කියලා. බලන්නකෝ මේ වර්ක්ෂීට් එකේ ඔයාට මොකද්ද කරන්න තියෙන්නේ කියලා. Fill in the blanks with correct articles. අපි මේ and කියන ඒවට articles කියලාත් කියනවා පුතේ. ඒකත් චුට්ටක් අපි ඔළුවේ තියාගමු නේද? බලන්න පළවෙනි එක cat. අපි දන්නවා cat කියද්දී C අකුර කියන්නේ consonant එකක්. එහෙනම් a cat. දෙවෙනි එක elephant. E අකුර vowel එකක්. an elephant. තුන්වෙනි එක cake. C අකුර consonant එකක් නේ. a cake. candy. එතනත් C අකුර consonant එකක් නේ. ඒක නිසා a candy. egg. E අකුර vowel sound එකක්. an egg. ඒ නිසා an egg කියලායි කියන්නේ. හයවෙනි එක tree. T අකුර consonant එකක් නේ. ඒක නිසා a tree. හත්වෙනි එක I. E අකුර vowel sound එකක්. ඒක නිසා an I. ball. ball කියද්දි B අකුර consonant එකක්. එහෙනම් දුවේ පුතේ a ball. book කියද්දි B අකුර consonant එකක්. එහෙනම් a book. orange කියද්දි බලන්න O අකුර vowel sound එකක්. එහෙනම් an orange. eraser. eraser කියද්දි E අකුර vowel sound එකක්. an eraser කියලා වෙන්න ඕනේ. අවසාන එක බලන්න පුතේ dog. dog කියද්දි D අකුර consonant අකුරක්. එහෙනම් එතනට එන්න ඕනේ a dog. හරි නේද දුවේ පුතේ? මම හිතනවා දැන් ඔයාලට නාම පදයක් එක්ක a සහ an යොදන්නේ කොහොමද? ඒ යෙදෙන අවස්ථා මොනවද කියලා හොඳ අවබෝධයක් ඇති කියලා. මේ වගේ වැදගත් පාඩම් බලා ගන්න. මාව subscribe කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ට මාගේ වීඩියෝස් share කරන්න, කමෙන්ට් කරන්න පුළුවන්. එහෙනම් දුවේ පුතේ නැවතත් අලුත් පාඩමකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. Have a nice day. Goodbye all of you.